ඔහු එක පයිම කිව්වා කිසි දෙයකට බය වෙන්න එපා මං ගාවත් ඉන්නවා හොඳ වෛද්‍යවරු කණ්ඩායමක් ඒ කට්ටිය ඇවිල්ලා මේක සඵල කරගන්න ගොඩක් උදව්වයි කියලා ඒකේ ප්‍රතිඵලයක් ලෙස අද අපි සීල් දෙනා මෙතන TikTok කරලා ඉන්නවා මගේ කතාව නෙවෙයි අද අහන්න තියෙන්නේ හැබැයි වැඩ කළා සීල් දෙනාගේම නිදුක් නිරෝගීතාවය බලන්න තමා අද දවසේ බලාපොරොත්තුව මේක පළමු වැඩිමුරේ කියලා මම කිව්වොත් ඉමර්ති මේ මෙඩිකල් ගෑන් නැත්තම් අපේ නිදුක් නිරෝගීතාවය බලන මේ වගේ උත්සවයක් කරන්න මම මේක දිගටම මේ කර යනවා මොකද හේතුව අපේ රටේ විශාල වශයෙන් අවස්ථාවක් තියෙන දෙයක් කිව්වොත් මම වඩා නිවැරදි මම වැඩිදුර කතා බලාපොරොත්තු වෙන සීලලාට අරියම් කරමින් තමුන්ගේ නිදුක් නිරෝගීතාවය බලාගෙන ඒකට අවශ්‍ය කලින් ඒකට අවශ්‍ය දෙඩ වෙන්න කලින් අවශ්‍ය දේවල් කරගෙන ලෙඩ නොවි ඉන්න බලාපොරොත්තු සියලු දෙනාට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් මම කතා අවසන් කරනවා සියලු දෙනාට සුමසමසම